Hi, how are you? Mihin? Today, how are you? ඝාතනය වැඩ ගොඩක ඉන්නේ. මිහින්. පොඩි ගමනක් යනවා. ඔය මිහින් මිහින් තමා ඕනේ. මිහින් එන්න මිහින්. මිහින් එන්න එන්න. හරි හරි එන්න. අපි දළදා වහන්සේ කියන්නේ අපි පුළුවන් තරම් උත්සාහ ගන්නවා වන්දනා සාර්ථක කරගන්න බල ඔක්කොම try කරනවා. එහෙම නෙවෙයි යන්නේ අපි මේ ගිහිල්ලා ඇඳුම් මාරු කරලා එහෙම යන්න ඕනේ. එහෙම ගිහිල්ලා බෑ. අද ගිහිල්ලා අපි දැන් සුදු ඇඳුම් ඇඳගෙන යන්න බෑනේ. අපි අඳුන් ටික ඉල්ලා ළඟ ඉඳලා අඳුන් ටික සර් කරලා සුදු ඇඳුම් මාරු කරගෙන අපි වන්දනා කරන්න ව්‍යවස්ථාව චූට්ටක් කරලා ගෙදර ගිහිල්ලා අපි මේ මිහින් ආසයි නේද යන්න? ඔව් ඔව්. අපිට පේනවා මේ දළදා වහන්සේ බලන්න මිනිස්සු කොච්චර පොලිමේ ඉන්නවද කියලා. ඇත්තටම ඉතින් මේ සියලුම මිනිස්සුන්ට බොහොම හරි උතුම් දළදා වහන්සේ දැක බලා ගන්න ශක්තිය ධෛර්යය ලැබිලා මේ සොබා දහමේ අනන්ත ආශිර්වාදය ලැබෙන්න ඕනේ. එහෙමනේ? ජිත මහත්තයා මොකද්ද කියන්න තියෙන්නේ මේ ගැන? කියන්න දැන් නෑ මොකක්ද තියෙන්නේ. මේ දැනට කටුවස්කොට දාලා පව් කරලා ඉදිරියට ගමන් කරනවා. ඩිංගේ අසලින් ඩිංගේ අසලට ළඟා වෙනවා දැනට නියදක්. වැසි පබළුත් එක්ක ගන්න වෙනවා දැන්. දැන් අපි ඉන්නේ වැස්සේ. අපේ කට්ටිය. තනි කරගෙන ඉන්න තනි කරගෙන ඉන්න. වැස්සේ මත් ගත්තා. කැහ කැහ ඉන්නේ වැස්සේ. ඔව්. එතකොට මේ ඉන්නේ කට්ටිය. තව අපිට මේ යන්න තියෙන දුර. හරි ජොලි නේද ඉතින් වැස්සේ? ඔව්. හරි ජොලි මේ එයා තමයි ප්‍රාර්ථනා කළේ වැස්ස. වැසි දෙවියෝ කියන ප්‍රාර්ථනා. අද ප්‍රාර්ථනා දෙකක් සඵල වෙනවා. එතකොට මිහින් කැමති නෑ වැස්සට හැංගිලා ඉන්නේ. හැංගිලා..